अमिताभ प्राधान्य तीना उदासन पवत्तु बुद्ध पूजा वेदी मनोमे वसेन बुद्ध प्रमुख संगरत्ने हद तुलट वेडमवा न आकार्यात् शिवपस पूजावन आदि मवमा पूजा कर आकार्यात् पीलिबंद विस्तरया करण की रमील दीमा करण मे कारण अपदान पालिये बुद्धापदान फलवनीम अपदान बुद्धपियानन वहांसे विग्रह कर दीन विशेष देशनावाती त्रिलोक विजय चक्रवाती की हज की निकला बोहतान वहांसे फिर इन काली दुन महादान अग आनंद हामदुर वहाना स्वामी मे एक तेरु वहांसेला तमंग अद अरिहतेरे पातेला एक पटांगत मूल काले अपदान अपदान या देशना करना अपदान की अप्रदान फिल प्रधान फिल आर्यष्टांग मार्ग ये आर्यष्टांग मार्ग प्रधान फिलट पत्ती में सदा पटांगत मूल की अप्रदान फिल हे बात अपदान फाली की आरती अन्न अप्रधान फिल की अन्न मेकटे नवरुन इसे पटांगत आरंभ काल यह काल मोन धार्मिक वैद्यु ओ मनोहर की हरा बल बल हिट बोल अमाई ओ बनापद्या के महाबू नैति मूल काल की अंता मे बुद्ध संज्ञा वेट ही चाहे दिया ये बुद्ध संज्ञा वेटना विविधाकार वन्ना देवाल करना तमहारा वैल्य वैली गोडा निकांग इनका पुंजी लमाई करना वेड मला कर लती साधु की लेना बुद्ध साधु वेंद की चाहती कर वेंद की मैं काले कर पूरी नूपी स्थिति प्रधान अन्य है मेगा पूरी नूप की ना पूरी नगे ना वैली वैली वाली खाद पोची लम्या की स्तूप ये लम्या वैली गोडा गया हुआ वैली गोडा घर इतना मे मांग बिहेरा खेद हुआ किला इधन दिए बेर लिया वाला का लागे नहीं दिला रोतने दिला वैंदला साधु के लिए अंड भी ये लम्या करो पीना कह इधन मे का मूल कर कल्प मत मत ने कल्प गान कल्प दहा टको योग विशाल का लिया सासर गमनी इन्हें काम मे पीने हेतु दुगति अटे अन्न तो सुगति गामी हो मे बुद्ध शासन मे बुद्ध शासन पैदी याट अरिहत्य पत्ते हेतुवासना अन्नीक मूलपूर्व अपदान पाली है मे वगे अपदान पाली की अप्रदान मूलिक वेडपील ओ वगे विविधाकार क्रम भिक्षुन हसी साक मलुक वैद्य के वैली और अग्नदार इला शिविर वेदल यदोर इवागेम बुद्धिरा हसी बोधी हसी वटापत की पवन साल सिंहासी निधु बुद्धिराज हाँ वेडिन्न वीता पवन साल इतने मल्टी का पूजा कर लहना गिना पूजा कर लेकिन पड़ी वेड फिर मुल कर कल्प गाना के पुण्यवासना अपागत नवीदी मे बुद्ध साहसने कविदी अरिहत्र पत्तिवासना लेना मिन्न मेवन कारण आहन को बुद्धिराज हाँ आनंद हमद्र स्वामी मे भिक्षु हाथी तम तमंगी अपदान पालिया विग्रह करना उपहांसी की अपदान फाली देशना कर इली मकल मेने इली मुलकर बुद्धिरा हांसी देशना कर आनंद गंड मंग मीट पेर मेन मेह महादान दुना त्रिलोक विधे चक्रवर्ती हजवे किला इन काल ई काल मट हेकिवर्ती यम यम दीवा हिते मवा है फेन मैं वे मनोरूप हितर मैवेन मेन मेविला मम अमृत जाती दाने दूना अद कवद हितागान बुलवन जाती सिद्धांत विनयका दस दस सकती सीएल रणी मुतुनी मा इद्रीय गुड़ गेवा मेन मेहम निगम अधिष्ठान अल मनसमी पे ये रात रिदीतिया हेल्लिनेंगोली एवं हमें मनस पेना मा रात्र कंदा हृदय कंदा मुतु कंदा मेनी कंदा दस दस सकती उन्नति मनस पेन है मे महा मे रणिदी मुतुमैनिक मूल कर मे मे रणिदी मे मुतुमैनिक मे महामालिका वा अद महादान अद्दीन हदा सीएल बुद्धपास महाराता वहाँ से इकटे इकतमोला इकट गल विशाल मालिकावा दंग याद वे विशाल मालिकावा इट पास मे मालिका भी मम अद बलावृत्ति विशाल दानिया खदरा अद मिते इधे अतीत अनागत वर्तमान सीएल बुद्धपियान हंसीला वेडमोला विष्णु हंसीला वेडमोला पसे बुधुन हंसीला वेडमला मैं इकट्ठे सिद्ध विनदे अग्नि बुधुन हाथीला पसे बुधुन हाथी कव दावत इकट्ठे वेल इन सिद्धांत उठने मे उन्हा की चित्त प्रसाद हटिए महाबोधा हंसे
මේ සියල්ලෝ මානසික මාව වැඩමෝලා උන්වහන්සේලා බලාහි දෝනෝ මේ සියලුම සුදුසු ආසන මවලා ඊයට මේ අවශ්‍ය කරන මේ මහා පූජා පූජා කරන්න අවශ්‍ය සියලු දැසිදස් කම් කරු පිරිස් මත මැවිවා ඉතින් මැවිලා වේනෝ ඉතින් මෙහෙම කළා ඉතින් බලනකොට දැන් මම උන්වහන්සේලාට ආරාධනා කරනවා මේ සියලු අතීත අනාගත වර්තමාන සියලු බුදු පියාණන් වහන්සේලාත් මහරහතන් වහන්සේලාත් පසේ බුදුන් වහන්සේලාත් මගේ ආරාධනා පිළි අරගෙන මට මනසට පැමි පැමි පෙනීලා ජීවමාන වගේ වඩීවා ඉතින් පේනවා විශාල පිරිස් බුදු පියාණන් වහන්සේලා මහා සංඝ පිරිස් එක වඩිනවා පසේ බුදුන් වහන්සේලා වඩිනවා උන්වහන්සේලා මගේ ආසන පිළි අරගෙන උන්වහන්සේලා ආසනේ වැඩ හිඳීත්වා මම මෙව මේ අප්‍රමාණ මහ භෝජනේ අඩුවක් නොවි මේ සියලුම බුදු පියාණන් වහන්සේලාටත් මහරහතන් වහන්සේලාට පසේ බුදුන් වහන්සේලාට පූජා වේවා අර මගේ පිරිසියා පූජා කරත්වා ඉතින් පේනවා ඒක මහා විශාල පූජාවක් මටත් මේ පූජා බලන්න මං ඉන්නදෙන මටත් මාලිගාවක් ලැබීවා නිදහසේ මේක බලා ඉන්න ඉතින් වෙනා තමනුත් හරියට වට කරව මාලිගාවක් ඇතුළේ ඉඳගෙන බොහෝම පහසුවෙන් අර දර්ශනේ බලා ඉන්න මම මේ අද කරගත මහා වින සියලු දෙවි දේවතාවෝ අනුමෝදන් වෙත්වා සියලු සත්ත්වයෝ අනුමෝදන් වෙත්වා යම් කෙනෙක් අනුමෝදන් ලැබුණා නම් මගින් පින් අනුමෝදන් වූ දෙවි දේවතාවෝ සත්ත්වයෝ කොසින් මේ වින උන්ට අනුමෝදන් කරත්වා මෙහෙම සාදුකාරයක් දීලා හිටන් චිත්ත ප්‍රසාදයක් ඇති කරා මේ මනෝමය වශයෙන් කරපු දානයක හැටි ඉතින් බුදුරන් වහන්සේ දේශනා කළ ආනන්ද එදා ඒ දාන පූජාව සිද්ධ කළ මනෝමය පූජාවට එක බත්තරයක්වත් තිබුණේ නැහැ මනසින් ඔක්කොම කළේ එක වික්ෂුන් වහන්සේලා ජීවමානව වැඩියේ නැහැ ඒ වගේ තමයි වැඩි මනසින් වැඩපු හැටි ඒ කරගත විනය ආනිසංසය කොච්චරද කියන එදා පටන් මට සසල සැරිසරන තාකල් අත දිගු කරන සැලින් ලැබෙනවා මදි කියන්නේ නැහැ කියන දෙයක් හම්බ වෙන්නේ යමක් බලාපොරොත්තු අත දිගු කළා නම් ඒ අත ආපහු ගන්න හම්බ වෙන්නේ නැනික බලාපොරොත්තු ඉෂ්ට වෙලා මිස එහෙම සම්පත්තිය පහළ වුණා ඒ සම්පත්තිය අප්‍රමාණ මේ එදා දුන මනෝමය දානි ආනිසංසය දැන් මේක දකින්න ඇති අය මොකද්ද මේ කරන්නේ විකාර කියලා හාමුදුරුවෝ අහලා තියෙනවා මොනවා කරන්නද දන්නේ නැහැ ත්‍රිපිටකේ දැකලා නැහැ ත්‍රිපිටක ධර්මයේ දැකලා නැහැ එහෙම කරන ක්‍රමවේදියක් දැකලා මං හරියට මේ අමුතුම හදාගත්ත එකක් කියලා හිතන්නේ නැහොත් මේ සසල හේතුකින් ආපු දෙයක් අනන්ත වාසනාව ලෝක සත්‍යයට හේතු වාසනාවෙත් මෙහෙම දානමාන දානයකට තමන්ට තනියෙන් තමන්ගේ මනස පාලනය කරගන්න බැහැ එහෙම තේරුම් ගන්න බැරි නිසා සමාධි හිතකින් කෙරෙන්නා වූ දෙයට අවධානය යොමු වෙලට ලස්සන්ට මේ සමගම එකටම යනවා මේ මහා පූජාව තම තමන් අති මේ කියනකොට ලැබෙන ආනිසංසයේ අත දිවිපරණය සසල වසන අතාකල් මේ පිරිසට ලැබේ තිවිච කර්ම වේගයේ ගෙවිලා ගියා තැන්පට ලැබීම පහළ වුණාට පස්සේ ආයි හිතන්න එපා ලෝකේ කවදාවත් ඔහු පරාජය කරන්න සමතෙක් නැහැ මොන ජාතිය පිරිස එකතිලා පහර ගහලා බිම දාන්න හැදුවත් ඒ පිරිස පරාජය කරන්න බෑ ඒ පිරිස ලැබෙන සම්පත්තිය නැති කරන්න බෑ ඒක මහා පුණ්‍ය වාසනාවක් මෙලෝදි ඵල දෙන පුණ්‍ය වාසනාවක් ඒ හේතුව ලෝකේ කොහෙවත් නැහැ නොකිය බැරි නිසා එහෙම කියන උද්දාමීල කියනන්නේ මේ මුළු ලෝකෙම ගිහිල්ලා ඔය පූජාවට සම්බන්ධ වෙන මුළු ලෝකෙ කොතනකවත් නැහැ. කරන්න කෙනෙක් නැමේ අති දුර්ලභ දෙයක්. මහා වාසනාව. ඔය හේතු වාසනාව ලැබිලා ඉන්නේ අන්ත අති දුර්ලභ වාසනාවන්තයේ පිරිසකට විතරයි ලැබිලා තියෙන්නේ. ඉතින් මොනවා කරන්නේ? මේ පිරිස කවදාවත් අතරමං වෙන්නේ නැහැ මේ අවසාන දුක්ඛිත ආත්මය වෙයි. සසල ගමනේ. එයින් එහාට නම් ආයතරයක් දුක්ඛිත ආත්මයට යන්න හේතුත් නැති වෙනවා. ඒකාන්තයේ නිවන් සාක්ෂාත් කර අප්‍රමාද වෙනවා මාර්ගඵල අවබෝධයත් ලබා ගන්නවා ඔය කියන ආව සියලු සාන්තියක යුත් වෙනවා මේ ධර්මයේ ස්වභාවය ඒකයි මේ දේශනාව එහෙම එකක් බුද්ධ පූජාව සඳහා භෞතික වශයෙන් සකස් කරන ලැබූ පූජා ද්‍රව්‍ය නොමැතිව මනෝමය වශයෙන් පූජා ද්‍රව්‍යයක් මව මවා පූජා කිරීම සුදුසුද දැන් ඒක තමයි උත්තරේ කොරම දුන්නේ ඉන් නියම කරගත් කුසල් සිදුවේද දැන් ඔබ බුද්ධ දේශනාවයි ඔප්පකලේ මට ඕන එකන්නේ අපදාන පාළියේ පළවෙනි බුද්ධ අපදානේ බලන්න. ඒතර බලාගොත මම මේ කිව් එක ඒක තියෙනවාද කියලා අපි අපදාන පාළි කියන්නේ ත්‍රිපිටකය ඉලයිද වොත්. පස්සේ ලියු අටුවාවක් එහෙම නෙමෙයි මූලිකම පොත්. එනවා ඒව ඇතිනවා සම්පූර්ණම ඉදා බුදුරණන් වහන්සේගේ දේශනාව. ඒ දේශනාවත් තමයි මම විග්‍රහ කරලා පෙන්වුවේ. එහෙනම් ඒක තියෙනවා නම් ওই ටික ඔක්කොම වෙනවා කියලා එකයි බොරු වෙන්නේ නැහැ. අධ්‍යක්ීමෙනුත් තියෙනවා බුදුදහමේ තියෙනවා. දේශනාව කරම සම්බන්ධයි ඒව තියෙන බව. ඉතින් සමහර අය මේවා දැක්කේ නැති අය තම තමන්ගේ දෘෂ්ටිගත වෙලා මෙහෙම කතා කියන්න පුළුවන් හාමුදුරුවෝ කියන්න පුළුවන් සාමාන්‍යයෙක් කියන්න පුළුවන් මොකද්ද ඔය කරන විකාරය ඔහොම පූජාවක් කොහෙවත් නැහැනේ එහෙම කියන්න පුළුවන් නමුත් මේක මම තේරුම් ගන්න තැන් පෙන්නන්නේ ඉතින් ඒකයි මුලාවටපත් වෙන්නේ නැතුව ඒයට දන්න කෙනෙක් ඉන්නා මෙන්න අහවල් දෙන තියනවා කියලා කියන්නේ බලන්න කියලා කියන්නේ ඒවා තියෙන හිඳයි වෙන්නන්නේ
ඉතින් අපදාන පාළියේ පළමුව පටන් ගන්නේ බුද්ධ අපදානයි. අන්න ඒක තමයි ත්‍රිලෝක විජේ චක්‍රවර්ති රජුලගේ මහා මනෝමය දානිය කියන සඳහා වෙන්නේ. මෙම පූජාවන් අලංගු සීදී තැටි නිවසේදී දිනපතා දැමීම සුදුසුද? සජීවී පවත්වනු ලබන ආකාරයට දෙවියන්ට ඥාතීන්ට ඉන් පින් අනුමෝදනා වීමට හැකිද? ඉතින් අද ඔක්කොම අර ධර්මයේ විග්‍රහ වෙලා තියෙනවා. ඒ ඔක්කොම අනුමෝදන් වෙච්ච හැටි අනුමෝදන් වෙන්න පුළුවන් බවත් ධර්ම දේශනාවේ තියෙන ඉඳන් විග්‍රහ කරලා තියෙන්නේ. ඉතින් ඒක තියෙනවා අපිට නම් ඉතින් ඒක හොඳට පැහැදිලිව පේන දෙයක්. ඒක මොකද අරු පාඩුවක් නැහැ. සසර නායකයන් දෙනු පියවාගෙනද හැකිද? පුළුවන් නිසාම තමයි හේතුඵල න්‍යායය පෙන්වන්නේ. පෙන්වුවාට පස්සේ හැකිද කියලා අහනවා නම් තව වැටහිලා නැහැ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. තව ටිකක් විමසන්න. විමසලා විමසලා හැකි කියලා තවන්ට තීරණය එනකම් විමසන්න. හැකිද කියවල බැහැ. මම හැකි කිව්වොත් ඒ පිළිගත්තත් වැඩක් නැහැ. ඒක යථාර්ථයෙන් පිළිගැනීම නෙවෙයි. ඉන් තමන් තේරුම් ගන්න තමන් යම් කිසි දෙයක් මේ ලෝකේ නිර්මාණය කියලා කරන ක්‍රමවේද තියෙනවා. දැන් අපිට අපි නොහිතන නොදන්න පැති තියෙනවා. අපි යමක් හිතෙන් මවල ගත්තට අපිට ඒක හිතලා ගන්න මවලකම් ගන්න දෙයක් නැහැ. නමුත් යම් කිසි ආමනුෂ ලෝකේ අති සූක්ෂම ශරීරය ඇති අද්භව තියෙන අය ඉන්නවා. ඒ අයට අපි හිතෙන් මවලා දෙන දේ සම්පූර්ණ ගෙඩි පිටින් ආහාරය. එහෙම ක්‍රමයක් තියෙනවා. ඒ වගේ අපේ හිතෙන් විහිදෙන කිරණ ඒගොල්ලන්ට ආහාර දෙපැත්තලම තියෙනවා. ද්වේෂයේ වක්ෂණය කරගන්න ඉන්නවා අමනුෂ කොට්ටාස. ද්වේෂය කියන්නේ අතලහුව වෙන එකක් නෙමෙයි. අපිට තරහ ගියාම අපේ හිතෙන් විහිදෙනවා චිත්තාවදිය, චිත්ත වේගය, කළු කිරණ. ඒක උන්ගේ ආහාරය. ඉතින් මේ ආහාරය යම් තැනකේ අමනුෂ්‍ය ඉන්නවනම් උන් කොච්චර හරි මිනිස්සු කොටවනවා, රණ්ඩු කරවනවා, තරහ කරවනවා. මොකද උන්ගේ ආහාර හොයාගෙන නිෂ්පාදනය ඒක තමයි. රණ්ඩු වෙලා තරහ වෙලා හිටන් කෑ ගහනකොට දඟල ගන්නකොට ඔහු ඇඟින් කළු කිරණ කන්දරා විහිදෙනවා. උන් ගිලගෙන ගිලගෙන යනවා ඒක. උන්ගේ ආහාරය රාගයට හේතු වෙන දුෂ්ට රාගයට හේතු වෙනා වූ අමනුෂ්‍යය ඉන්නවා. නීච කාමීයට පත් කරවලයි වෙලා හිටන් ඒකෙන් විහිදෙන කිරණක් තියෙනවා. උන් ඒවා ගිලිනවා. උන් ඒවා පෝෂණය වෙනවා. පෝෂණය හිටන් අර පුද්දිරයම අලගිනේ වෙලා තව තවත් ඔහොම ඒවා කරපිය. තව තවත් ඔහොම ඒවා කරපිය කොච්චර හරි අදහස් දෙනවා ඒකෙන් විදෙල්ල දෙන්නේ. එවුන් ඒකෙන් ජීවත් වෙනවා. දැන් මෙහෙම කොට්ටාස ඉන්නවා. මේක අපි විතර නෙවෙයි බුදුරන් වහන්සේ පැහැදිලිව දේශනා කරපු ධර්මය තුළ තියෙනවා. මේකේ කතාවක් තමයි එක අවස්ථාවකදී අපි ධර්ම දේශනාවේ එක්තරා සූත්‍රයක විග්‍රහ වෙනවා. එක්තරා අමනුෂ්‍යයි. ඔය කියන මේ සක්‍ර දෙවියන්ගේ දෙවියන් ඔය මේ සුදම් සභාවට ගිය වෙලාවක ඒගොල්ලන් තියෙන සභාව. ඒ වෙලාවේදී පාණ්ඩු කම්බල සෛලාසනේ පොඩි කුරුමිටි එක්තරා අමනුෂ්‍යයෙක් ඇවිදලා ඉඳගත්තා. කෙට්ටු කුරුමිටියක වගේ. ඉඳගෙන ඉවරට මේ ආසනේ ටිකක් හෙල්ලුවා. හොරන අනික දෙවිවරු දැක්කා. අපි කවුරුවත් පැත්තරවත් යන්නේ නැහැ ඉඳගන්න රජුරවන්ට ඉතලන් ගෞරව කරනවා. රජුරවන්ගේ තියෙන ආසනේ මේ නීච අමනුෂ්‍යයෙක් ඇවිදලා දෙන ඵලයක් ඔය යන්න ඔතනේ. අපි රජුරවන්ගේ ආසනේ කැත කරන්නේ නැතුව මෙහෙම ගිය කී තරහෙන් කතා කරනවා. ඒ කතා කරන මොහොතේදී අර දෙවියන්ගේ යගේ විහිදෙනවා අර කිරණ උට ආහාරය. ඌ එකෙන් ලොකු වෙනවා. පිම්බිලා hina වෙවි තව උස්සනවා. හොල්ලනවා. හොල්ලනවා දේවතාව තව තව වයින් පටන් ගත්තා. වයින් වයින්කින් ඇදලා ගන්න ඌ ශක්තිය. අරහන්න තව ලොකු වුණා. පස්සේ මුළු ආසනේ එකක් වුණාලු මේ යක්ෂය. අර ද්වේෂ වක්ෂක යක්ෂයා කියන්නේ ඒකයි. තරහන් කියන කියන්නේ ඒක ඇදලා ගන්නවා. ඊට පස්සේ ගිහිලා පුතේ සක්‍ර දෙවියන් කිව්වා හරි වැඩි. මිල්ල කරන්න පුළුවන් එකෙක් නෙමෙයි. මෙන්න මෙහෙම එකෙක් කැවිදින් අපි පුළුවන් තරම් බැලුවා උත්සාහ කරලා. ඒක පාණ්ඩු කම්බර සෛලාසනේ යවන්න. බෑනේ මොනවා කළත්. ඌ එන්නේ ලොකු වුණා. ඉතින් සක්‍ර දෙවිය මේ යක්ෂය ගැන අහලා තියෙනවා දන්නවා. ආහ කලබල වෙන්න එපා. ඔයාලා සද්ද නැතුව ඉන්නකෝ යන්. ඇදිලා hina වෙලා හිටන් බිම ඉඳගත වැත්තකින්. අර ආසනේ ඉලක්. අර යකා ඉන්නවා උඩ පැන පැන ආසනේ. යක්ෂයේ මට ওই ආසනේ දෙකයි බිමත් එකයි. මට කිසි වෙනසක් නැහැ නේද? hina වෙලා තාඩිය හොල්ලලා බැලුවා. ආයෙත් කියන යක්ෂයේ ආසනේ ඔකත් එකයි මට බිමත් එකයි දෙකම එකයි. hina වෙනවා රජු. ගාත සක්‍ර දෙවිද. අලුට ආහාර නැහැ. අනිකාත් hina වෙනවා මිස මොකද දෙවියන් අනුගමනය කරනවා, නායකයන් අනුගමනය කරනවා මිස අනිකාට තරහ ඉන්නේ. ඉන්නේ ඉන්න මේ ක්ෂණිකව ලැබෙන ආහාරයෙන් ලොකු වෙච්ච එක අර ආහාර නැති නිසා ක්ෂණිකවම ගෙවෙන්න පටන් ගත්ත ශාරීරික ශක්තිය. පුංචිලා පුංචිලා තව හිටියොත් මැරෙන්න හිඳ පැල්ල යන්න ගියා. ගියාට පස්සේ කිව්වා දැක්කම යව්ව හැටි. ඔය ද්වේෂ වක්ෂක යක්ෂේ. ඉතින් ඔබලා කොයි වෙලාවකවත් තරහ ගන්න එපා. තරහ ගත්තාම තරහ ඇති කරගත්තාම උන්ට ආහාර නිපද වෙනවා. ඒතර උන් අවිද විරුද්ධව නැගින්නේ එහෙමයි. ඉතින් මොනම හේතුවක් තරහ ගන්න එපා කියලා අවවාදයක් කළා කියලා. දැන් මෙන්න මේ අපිත් හොඳට තෝරා ගන්න ඕනේ. ඉතින් ඊතර විතරක් නෙවෙයි වේවුට වඩා මේ දිව්‍ය ලෝකෙත් ඔහොම යවුන් ඉතිංගලවනා. මේ මනුස්ස ලෝකේ කොච්චර ඇද? දැන් මේ මිනිස්සු ලෝකේ මිනිසු යකු කරන්නේ කවුද? දැන් හිතර පැහැදිලි කරන්නේ මේකේ වෙනස දැනගන්න. සමහර දලාට සද්ද නැතුව ඉඳලා
මන්ද මං ඉවසාගෙන හිටලා ඉල බැරි ළම එක පාරක් නැගිට්ටා එක පාරක් ගැහුවා මතකයි මම දන්නේ මම මොනවා කළාද කියලා ඊට පස්සේ මේ සමහර අය කියන කතා බලනකොට තමන් ගහලා ගොලුවක් පල්ලා අනිකල ගහලා එක අත පාය කරපරක් දාලා පිහියෙන් ඇල්ලලා මොන හරි කොල්ල අන්තිම වෙනකොට සෑහෙන ලොකු වැඩක් කරලා මන්ද මං කළාදවත් දන්නේ මන් දන්නේ මට නම් මොකක් කළාද කියලා ඇවිල්ලා තේරෙන්නේ නැහැ කියලා පස්සේ කියනවා මනස පාලනය කරන්න බැරි වුණා පටන් ගත්තාට පස්සේ ඉවසාගෙන ඉන්නකම් පාලනය කළා පොඩ්ඩක් ඉක්ම ගිහිලා ඉතින් ඒකනේ බැසර පස්සේ මොකද වෙන්නේ සීමා ඉක්ම වෙනවා තමන්ගේ මනස තමන්ට පාලනය කරන්න බැහැ රාගීටත් ඒ වගේ ද්වේෂීටත් ඒ වගේ මොකද වෙන්නේ ඒ මොහොතේදී අර නිකුත් කරන කිරණ ඒකට ගැළපෙන අමනුෂ්‍ය උරාගෙන උන් ලොකු විලා ඒකට උදව් දෙනවා උදව් දීදී උන් එකෙන් පෝෂණය වෙනවා ඉතින් ඒ නිසා තමයි බොහොම පරිස්සම් වෙන්න ඕනේ හිත හැමීරියේ සතර සතිපට්ඨානේ තියාගන්න කිව්වේ ඔන්න ඔහොම බේර ගන්න බුදුරණාහතේ දේශනා කරනවා සතර සතිපට්ඨානේ නැවිති ඔබලාගේ පියාගේ බිම මේ සතර සතිපට්ඨානේ ජීවත් වියල්ල සතර සතිපට්ඨානේ ඉන්න එතකොට ඔබලාට මාර පාක්ෂී ඉන්න කවදා ජය ගන්න බෑ මාරයාට කොටු වෙන්නේ මොකක් නිසාද ඒ බිම මාරයාට අයිති නෑ සතර සතිපට්ඨානේ නැවිති බුදුන්ගේ බිම ඉන්න ඔබලාට කවදාත් මාර පාක්ෂීකින් බාධකයක් එන්නේ නැහොත් අවිත වෙලා තියෙන්නේ ඔය කියන එක අහලත් දින කලාතුරකින් ඕක කරගන්න බෑ තීරින්නේ පොඩ්ඩක් එහෙනම් බලා පුරුදු වෙලා තියෙන රණ්ඩු වෙලා කෑ ගහලා පුරුදු වෙලා තියෙන්නේ ඒක අඳෝනා කියලා ඉතින් ওই විදිහට අඬලා හැපිලා ඉන්නේ ඉතින් ශෝකයේ සංවේගයේ දාහයේ ඒ වගේම රාගයේ අසහනේ මේවා ඔක්කොම අමෘසයෙන්ගේ ආහාර එතකොට මේ අමෘසයෙන්ගේ බේරෙන්න බෑ විදහාස වෙන්න බෑ ඔක්කොම ඒව මාර පාක්ෂිකයි ඒවෙන් අහක් වෙන්න නම් ওই සතර සතිපට්ඨානේ මිත්‍යාසහගත හිතවලමින් නිතරම ධර්මානුකූල දේ සිහි කරමින් ධර්ම මාර්ගය අසුරු කරමින් ඒ විදිහට රාගක්ෂේත දේශක්ෂේත මොහක්ෂේත මගවලමින් කටයුතු කරගන්නවා නම් එයාට කවදාවත් අල්ලන්න බෑ අමනුෂ්‍ය පිසෙකට කවදාවත් තේරුම් ගන්න ඕන විදිහට ඉතින් මේ වගේම මේ තියෙන සීදී දටි ආදී මේ දාගත්තනි ප්‍රශ්නයක් නැහැ ඉතින් ඒතකොට මොකද ඒ හැම එකක්ම අපි දකින්න ඕනේ ඊට අනුකූලව දෙවියන්ට ඥාතීන්ට ආදී පින්නා දෝනම් කිරීම ආදී කරන්න පුළුවන් කියන්නේ පුළුවන් නිසාමනේ කිව්වේ ඒ පින් අනුමෝදන් කිරීම තේරුම් ගන්න ඕනේ මෙහෙම දෙයක් ඔය පිනයි ආහාරය කියන මේ දෙක පටලවාගෙන තියෙන පින් අනුමෝදන් වෙන්න බැරි සත්වයෙක් ඉන්නවා කිව්වොත් එහෙම කෙනෙක් නැහැ එහෙම වෙනවා මොකක් නිසාද තමන් කරගත පාප කර්මයේ බලවත් නම් ඌට ඒක මනසට ගෝචර වෙන්නේ කෙනෙක් පිනක් දීලා අනුමෝදන් කෙරෙව්වත් ඒක ගන්න ශක්තිය ඇදලා ඉන්නේ නැහැ ඒ කරගත පාප කර්මයේ බලවත්කම වුණා එහෙම නැතුව දෙවියෙක් වුණා නැත්නම් දෙවියෙක් වුණා කියලා එහෙම නැත්නම් මිනිසෙක් වුණා කියලා එහෙම දෙයක් නැහැ පින් අනුමෝදන් මිනිසෙකුට මිනිසෙට පින් අනුමෝදන් කළ හැකියි ඒ විනෝට අනුමෝදනා වෙනවා පිහිටනවා තමයි ඒක ලබලා ගන්න ඔහුලගේ හේතු තියෙනා නම් ඒ මොහොතේ වෙනම හොන නොදැන හිටියත් පිනේ ඵලය ඇදලා එනවා දැන් පින් ඵලයක් හෝ පව් ඵලයක් අපිට ඇදලා එනවා අපි දන්නවා දැන් මේ තේහා අනන්ත සංසාරي අපි සිං කරන පින් සහ පව් තියෙනවා දැන් මිනිස්සු කියලා ඉපදෙලා ඉන්නවා පෙර භවයේ හිටියද මොනවා කළාද අපි දන්නේ නැහැ දැන් අපිට සමහරట్లాට වාසනාවන්ත කාලයක් කියනවා හොඳ කාලයක් කියනවා අනේ මත මම මොනවා කළාද මට හරියන්නේ නැහැ එන්නේ එන්නේ කරදරමයි කියනවා ඔය ඕකෙදී අපිට නොදැනි පින් ඵල දෙනවා හොඳ පැත්තට පව් ඵල දෙනවා දුක් පැත්තට මේ පින් එන හැටි අපිට පේන්නේ නැහැ පව් එන හැටි අපිට පේන්නේ නැහැ මේ මම් කරව මෙහෙම පවක් නේ මට මේ ඵල දෙන්නේ කියලා එහෙම හිතට දැනෙන්නේ නැත්නේ නමුත් දුක් කරදරේ එනවා ඒ වගේ මම මෙහෙම කරව පිනක් නේ මට මේ ඵල දෙන්නේ කියලා එහෙම තේරෙන්නේ නැහැ නමුත් සැප සම්පත් එනවා දැන් මේ කාරණා දෙකම ගැළපීලා එනවා එතන මෙන්න මේ පින් පව් දෙක එනකොට කර්ම විපාක එන්නේ කිය කියා නෙමෙයි පිනි පිනි නෙමෙයි ඒ වගේ යම් කෙනෙක් අපි පුණ්‍ය අනුමෝදනාවක් කරුවොත් ඔහු දැනගෙන ඉන්න ඕනේ නැහැ ඔහු වෙනුවෙන් අපි පිනක් කරාද කියලා. ඔහුට ටිකෙන් ටික හරියන්න පටන් ගන්නවා. අනුන්ට සිත්පත ගුහමත් ඔහොම වෙනවා. ඒ සිත් පැතීමෙත් ওই කියන ධර්මතාවය ඔහොම සිද්ධ වෙනවා. එක අවස්ථාවක මහා මාන්නාකාර මිනිසෙක් ඉන්නේ. බුදුරණන් වහන්සේ වැඩින කාලේ සිද්ධිය. මේ මිනිසයා මොකද කරන්නේ? බුදුරණන් වහන්සේ ඒ ගමට වැඩපු අවස්ථාවක වටේ කැරගෙනවා. මොකද? බවත් ගෞතමයන් වහන්සේට ඔන්න මට කතා කරපුවා. බමනයි යන්නේ ඉස්සෙල්ලා යහඹින්නේ. මමත් මේ ගමේ යමක්කමක් දන්න කෙනෙක් නේ යම් කී තැනක් තියෙන කෙනෙක්. ඉතින් මට ආරාධනාවක් කළා තමයි මම ලයන්නේ. වටේ කැරේ කැරේ මෙහෙම ගිය කියේ ඉන්නවා. මේ අවස්ථාවේ ආනන්ද හාමුදුරුව මේ කාරණේ දැකලා සාමීනි අහවල් බුද්ධිලෙක් මෙන්න මෙහෙම කී කියනවා හේතු වාසනා තියෙන කෙනෙක් දන්නේ නැහැ. වල බුදුරණන් වහන්සේ දන්නවා සෝතාපන්න ඵලයට පත් වෙන හේතු වාසනාව මුගේ තියෙනා මේ මාන්නක් කාලේ වුණා. ඉතින් බුදුරණන් වහන්සේ මොකද කරන්නේ? ඔහුට මෙත්හිතා පැතිරීවා. ඔහු දන්නේ නැහැ මෙත්හිතා කොහොට ගියවා. ඒක පාට මනස වෙනස් වුණා. හරියට බඩගින්නේ ඉන්න වහුපැටියේ කිරි උරන්න එළදෙන හොයාගෙන කෑ ගහගෙන දුවන්නේ කොහොමද? කොහොත තථාගතයන් වහන්සේ කොහෙද ඉන්නේ? බුදුරණන් වහන්සේ කොහෙද ඉන්නේ? කෑ ගහගෙන දුරගින්න වැද වැටනල් ළඟටදලා. දැන් මොකේද වෙනස වුණේ? මානසිකත්වයේ වෙනස් වුණේ බුදුරණන් වහන්සේ මට මෙත් වෙරුවා මගේ හිත පාලනය කරන්න මට බැරි වුණා කියලා එහෙම එකක් ඌ දන්නේ නැහැ. ඒ මිනිසයා දන්නේ.
හැබැයි මේ මාසේ අර ඉත ඉත අහංකාරකම් ඔක්කොම යටපත් වෙලා විශාල චිත්ත ප්‍රසාදයක් ඇති වෙලා බලහින්ද වැරුව ගියා උන්වහන්සේ හැම වෙලෙදි ඉක්මනට යන්න ඕන කියලා තමන්ටම නිචි නැතුව යනවා වගේ තමයි නිචි නැතුව නෙමෙයි චිත්ත ප්‍රසාදී හැටි ඒ චිත්ත ප්‍රසාදයක් මතුවීලා ආවා අර මෙත්හිත නිසා දැන් මෙහෙම දේවල් තියෙනවා ඒ මෙත්හිත වඩනකොට එයා දැනගන්න ඕනේ දැන් ඕ මට මෙත්හිතක් වඩනවා මගේ හිත දැන් සාන්ත වෙනවා එහෙම જાතිය හිත හිතා කරන එකක් නෙමෙයි ඒ වගේ පින් දෙනවා කියන්නේ තනුමෝදන් කරනවා කියන්නේ ඔය මෙත්හිත වඩනවා වගේම දෙයක් තමන් කරගත යහපත අහවල් ගෙනට යහපතක් වේවා මම මේ කරගත යහපතින් ඔහුට සිතක් වේවා ඒ තියෙන සත්‍යයෙන් සුවත් වේවතු ඒ ඔක්කොම පින් දීම තමයි වචනේ වෙනස් වෙනවා පින් දෙන ක්‍රමයම තමයි ඒක මේ සත්‍යයෙන් සිතක් වේවා කියලා අපි කරෝ පිනකින් සත්‍යය කියලා හිතනවා නම් ඒකත් පින්න අනුමෝදනාවක් පින් දීමක් සිද්ධ වෙනවා ඒ හැම එකක්ම සත්‍යයට වදිනවා වැදිලා හිටන් විහාලේ යහපත සිද්ධ වෙනවා අපි ලෝකේ තේරෙන්නේ ඒකයි කාරණේ ඒක ලෝතරා බුදු ඇසලයි පේන්නේ අපි සිටිවිලක් නගෙනට ලෝක සත්‍යයට යහපතද කොයිතරම් ප්‍රමාණයක ශක්තියක් විහිදිලා ගියාද ඇහුවොත් ස්වාමීනි ඔබ වහන්සේ මේක කියන්න කිව්වොත් බුදුරන් වහන්සේ එනම් පෙන්නයි උඹ මේ විලාදේ වඩපු ශක්තිය දසදහසක් වල විහිදුනා ඒක බුදුරන් වහන්සේ දන්නවා අනිකයි වෙන්නේ විහිදලා මෙන්න මෙහෙම යහපතක් වුණා එහෙමත් කියයි මෙන්න මේ මහ විනාශයක් වෙන්න තිබිලා වැළකුණා ඒකත් කියයි එක්තරා ඉත්‍ත්‍රියක් බඩට ආපු දරුවෙක් වදන්න බැරුව ඒ කාලේම පුදුම සිද්ධි වෙලා තියෙනවා අවුරුදු 7ක් මේ දරුවා බඩේ කරමු කර්ම වේගයක හැටි උපදින්නේ අද වායි කාලෙක තිබිච්ච විදිහට ඔපරේෂන් කරලා කියන නෑ ඉතින් බඩේ ඉන්නවා වහන්සියක් දුකක් කරදරයක් කෙනෙකුට බුදු විය නම බුද්ධය නේ බුදුරන් වහන්සේ සිහි කරනවා බුදුරන් වහන්සේ සිහි කරනකොට ಗುಣ සිහි කරනකොට අරහමාරුවක් දැනෙන්නේ ඔහොම හත් අවුරුද්දක් ගත කරලා දරු ප්‍රසූතියට ඇවිදිලා දරුවා හිර වුණා දරුවා බිහි වෙන්නේ අධික වේදනාව අර විදිහට බුදුරන් වහන්සේ සිහි කරනවා ಗುಣ කියනවා හරියන්නේ නැහැ මොනවා කළත් වේදනාව වැඩි පස්සේ යන තමන්ගේ ස්වාමීට කතා කරලා ඉක්මන් කරලා ගිහිල්ලා කියන්නේ මමත් විශාල වේදනාවකින් විඳින්නේ දරා ගන්න බැරුව මම මෙච්චර කල් මේ වේදනාව තුරන් කරගත්තේ බුදුන් සිහි කරලා බුදු ගුණ සිහි කරලා උන්වහන්සේට තවත් මම මෙහෙම සිහි කරනවා කියලා කියන්නේ හැබැයි මට තව ඉවසන්න බැරි වේදනාවකින් ඉන්නේ නමුත් මම ඒ වේදනාව ඉවසගෙන බුදු පියාණන් වහන්සේ ගුණ තවත් සිහි කරනවා කියලා මේ ටික කියන්න මම වැඳා කියලා වඳින්න අර මිනිහා ගිහිලා වඳිනකොට බුදුරන් වහන්සේ ඒ තැනැත්තියේ සූපත් වේවා දරුවා සූපත් වේවා කියලා මෙච්චි දකඩුවා වඩනකොටම දරුවා බිහි වුණාලු ඒ මොහොතේ දැන් මොකද බිහි වුණේ ඊට පස්සේ දැනගත්තා බුදුරන් වහන්සේ සාමාන්‍ය කෙනෙක් නෙමෙයි උන්වහන්සේගේ වචන මාත්‍රයක මෙච්චර දුකෙන් නිදහස් කරන්න හේතු තියෙනවා ඉතින් උන්වහන්සේ වැඩමෝර උන්වහන්සේ දුර සංගරත් වෙන මහා දානයක් පිළියෙල කරලා ඉතින් දානයක් ආරාධනා කරන්න කියලා ඊට පස්සේ දවසකින් දෙකකින් අර දානයක් දෙන්න සකස් කළා සකස් කළා ඉතින් දානයක් දුන්නා අවුරුදු 7ක් බලය ඇතුලේ ඉන්නේ කියලා මෝරලා දුවන්න පයින්න පුළුවන් ළමයි තමයි උපන් ඊට පස්සේ මොකද කරන්නේ බුදුරන් වහන්සේ වැඩියට පස්සේ සරියුත් හාමුදුරුවෝ ළමයාට අඬ ගහගාම ආවා ළමයා එක්ක කතා කරනවා ළමයා කතා කරනවා සරියුත් හාමුදුරුවෝ එක්ක දැන් හරි ප්‍රශ්නයක් ඉගෙන ගත්තේ නැති කෙනා කතා කරන්නේ කොහොමද මොකෙන්ද කතා කළේ ඒක තමයි මාගදී වාසාව මූල වාසාව කෙනෙක්ගෙන් අහන්නේ නැතුව කතා කරන්නේ නැතුව හිටියන පුංචි ළමයා පොඩි කාලේ ඉඳන් එයා කතා කරන්නේ මාගදී වාසාව ඒක ඉගෙන ගන්න එකක් නෙවෙයි සාජ වාසාව හැම කෙනෙකුට තියෙනවා ඒ දරුවා ඒ වාසාවෙන් කතා කළා කතා කරන අපට හරි පුදුම සන්තෝෂයක් මොකද ඒ කාලේ ස්වභාවික භාෂාවත් මාගදී භාෂාව එතන පිරිස කතා කරන භාෂාවත් ඒකම නිසා ඒක සුදා පැහැදිලිව උච්චාරණය කරමින් කතා කරනකොට පුදුම සතුටක් ඇති වෙනවා මගේ පුතාලා උගන්වන්න දෙයක් නැහැ දැම්මම කොච්චර හොරතල්ද අර යනවා එනවා කිසි අමාරුවක් නැහැ අපිට හදන්න වලන්න නලවන්න එහෙම දීකුත් නැහැ ඇයි අවුරුදු 7ක් ඉහි වැඩිච්ච ළමයි අර ගිහින් කතා කරන හැටි අහන අහනකට උත්තරක් දෙනවා දැන් බුදුරන් වහන්සේ දැක්ක චිත්ත ප්‍රහාදී ඇදිලා මේ ළමයා කිරි පැහැදීමෙන් කොච්චර ආශාවෙන්ද මේ මව් ඉන්නේ ඊට පස්සේ බුදුරන් වහන්සේ අහනවා මෙහෙම දරුවෙක් ආයිත් ලැබුණොත් එහෙම හොඳද ස්වාමිනේ 7 දිනක් ලැබුණා කමන්නේ ඔය උත්තරේ දුන්නා ඉතින් බුදුරන් වහන්සේ දැසර කළා බලන්න මෝහයක හැටි ලෝකේ ආස්වාදිය මුල් කරගෙන මේ දුකිනි වහනවා එදා ආස්වාදයෙන් දුකින්න වහගාම ලෝක සත්‍යයල මේක දුක කියලා වැටහෙන්නේ නැහැ කියලා උදාන ගාතාව මුල්ගෙන ධර්මයක් එදා දේශනා කරලා තියෙනවා ඉතින් ලෝක සත්‍යය මුලාවටමත් එන හැටි ආස්වාදයන්ට වහල් දෙලා හත් අවුරුද්දක් විඳ දුක ළමයා දැක්කම ඇති වුණ ආස්වාදයේ වැහිලා එහෙම ළමයි හත් දිනේ මට හම්බුණා කමන්නේ කියන අදහසක් ආවා දැන් විඳ දුක ඔක්කොම වැහිලා ගියානේ පොඩි දුකද විඳි අන්න ඒ වගේ මේ ලෝක සත්‍ය ආස්වාදයෙන් වෙරුණාම අර අනන්ත දුක වැහෙනවා මහා දුකක් නේද කියලා තේරෙන්නේ නැතු වෙනවා මේ නිසාම තමයි දුක්ඛාර සත්‍ය වැහිලා යන්නේ ආදීනව මෙනෙහි කරන්න ඕනේ දුක්ඛාර සත්‍ය විමුක්ත වෙලා ඉන්න
ලෝකී ආදීනෝම දකින්න ඕනේ. එතකොට තමයි දකින්නේ මේවා මරවගුල් මිසක් කවදාවත් සැනසුම් දේවල් නෙමෙයි. නමුත් ලෝක සත්‍යයගේ මුලාවට මේවා ආස්වාද දෙන හොඳ වස්තු කියලා හිතෙනවා කියලා වැටහෙන්නේ එතකොට. ඒ ක්‍රමයේ ප්‍රගුණ වෙන්න ඕනේ.